මේ ලෝකේ කවුරුත් ළමයි අර එදා වැඩේ එදා කරලා හරිද මේ වෙනකොට වැඩ ඔක්කොම ටික ඉවර කරගෙන ඉන්න කට්ටිය කවුරුත් නෑ ළමයි. මේ බොරු කතා. නෙමෙයි. ඔයා මේ දවස්වල ෆිල්ම් බලනවා නම් ටීවී සීරීස් බලනවා නම් පටන් ගන්න කලින් කල්පනා කරන්න මේක පටන් ගත්තොත් මට පැයේම මෙච්චරක් යනවා. කොච්චර කරත් විභාගයට කලින් බල්ල ඉවර කරන්න හිතනවා. එහෙනම් මේක පටන් ගන්න නැතුව ඉන්නම් චුට්ටක්. හරිද? ලස්සනට හදන ටයිම් ටේබල් එක මම අද මේ ටික පාඩම් කරනවා හෙට මේ ටික පාඩම් කවදාවත් කරන්නේ නැහැ. ළමයි මේ මෙහෙම දෙයක් තියෙන ඕන්න බලන්න. මේ දේවල් තමන් ඇප්ලයි කරගන්න තමන්ට ගැලපෙන විදිහට පොඩි ටූල්ස් ටිකක් තියෙන්න ඕන්න. මේ ඔයා මෙන්න මේ වගේ ෂෙඩියුල් එකක් හදන්න. ඊට පස්සේ ඔයා ලියාගෙන යනවා Monday, Tuesday, Wednesday, Thursday, හරිද? Friday, Saturday and Sunday කියලා. හරිද? තමන්ගේ සතියේ තමන්ට තියෙන වැඩ ඔයානේ දන්නේ. මම දන්නේ නැහැ නේ ඔයාට තියෙන වැඩ. හරිද? මෙන්න මෙහෙම හදාගන්න ඔයා පොඩි නිකන් මොකද්ද පොඩි වර්ක් ෂෙඩියුල් එකක්. හරිද? හදාගන්න මෙන්න මෙහෙම චූටි කොටු වලට බෙදලා පුළුවන් නම් මේක අතින් හදනවා නම් එහෙමයි කම්පියුටර් එකක් තියෙන කෙනෙක්ට පුළුවන් මේක Word document එකකින් වගේ ටේබල් එකක් ගහලා ඩිසයින් කරලා print out එකක් ගන්න පුළුවන්. A4 එකක් A3 එකක් අරගෙන හඩේකට ගිහලා ටිකක් ලොකුට print කරගන්න පුළුවන්. ඔන්නම් A3 එක වගේ මම නිකන් මේ කියන්නේ. ඔයා මේකේ මාක් කරනවා අපි හිතමුකෝ ඔයා නැගිටින්න උදේ 6:00ට කියලා 6ට කියලා හිතමු. 6 සිට 7 දක්වා පැයක් මාක් කරනවා. හරිද? දැන් මේ කොටුවේ කාල වකවානුව කොච්චරද මේ සඳුදා පැයක් තියෙන්නේ මේ 6 ඉඳන් 7 දක්වා පැය 7 ඉඳන් 8 දක්වා පැය 8 ඉඳන් 9 දක්වා පැය 9 ඉඳන් 10 දක්වා පැය ආදී වශයෙන් අපි හිතමු ඔයා ඔහොම ගිහිල්ලා ඉවරලා රැට නිදා ගන්න රැ 11ට කි රැ 11ට කියලා අපි හිතමු. හරි? එතකොට ඔයා අපි හිතමුකෝ රැ 10 ඉඳන් 11 දක්වා පැය අවසාන වශයෙන් මේකේ පැයෙන් පැයට මාක් කරනවා. මොකද්ද මේ කරන්න යන්නේ කියලා ඉවරලා ඉස්සෙල්ලා බලන්න පැයි මේ පැය මේව කරගත්තේ. ඊට පස්සේ ඔයා හොඳට මේකේ කල්පනා කරලා මාක් කරන්න ඕන තමන්ගේ ජීවිතේ දවස ගත වෙන ආකාරය. සාමාන්‍යයෙන් අපි හැමෝගෙම ළමයි සතියෙන් සතිය සමානයි. දැන් මට හැම සතියෙම සෙන්සර් උදේ පන්ති තියෙන්නේ කුරුණෑගල. හවස තියෙන්නේ ගම්පහ. ඉරිදා උදේ නුගේගොඩ. ඉරිදා හවස කිරිබත්ගොඩ. සඳුදා උදේ මෙහෙ. අර අන්න එහෙම තියෙන්නේ. හරිද? එතකොට මම රිපීටිටිව් ටාස්ක් සෙට් එකක් තමයි දිගට කරගෙන යන්නේ. තේරෙනවද කතාව? හරිද? එක සතියක් හරියට ප්ලෑන් කරගත්තාම මේක අපිට දිගටම සතියෙන් සතිය ඉම්ප්ලිමන්ට් කරන්න පුළුවන්. සතිපතා නිකන් අමුතු වැඩේ දෙන්නේ කාලයකට පස්සේනේ. හරිද? එක සතියක බර්ත්ඩේ පාටියක් තියෙනවා. ඌගේ බර්ත්ඩේ එක හැමදාම එන්නේ නැහනේ. හරිද? එතකොට මම ඒකට දාලා බැලන්ස් කරගන්න වෙලාව. ලයික්වයිස්. හරි? ඔයා කරන්න ඕනේ වැඩේ තමයි මේ තමන් මේ වෙනකොට අනිවාර්යෙන් යෙදෙන්න ඕනේ වැඩ ටික සතියේ. අන්න ඒ ටික මාක් කරන්න පැහැදිලිව. මේක පැහැදිලිව මාක් කරන්න තමන්ට අනිවාර්යෙන් කරන්න තියෙන දේවල්. මං මේ ඔයාට විශ්වාසෙන් දෙයක් කියන්න මොකක්ද දන්නවද? ඔයා මේ දවස්වල වැඩියෙන්ම කරන්නේ මොකද්ද? පුළුවන් නම් කියන්න බෑ. උදේට ඉස්කෝලේ යන එකයි, ඉස්කෝලේ ඉන්න එකයි, ඉස්කෝලේ ඉවරලා හවසට ගෙදර එන එකයි තමයි කරන්නේ. ඔයා මේ graph එක ඇන්දොත්, ඔයා මෙන්න මේ chart එක ඇන්දොත්, මෙන්න මේ සිකුරාදා වෙනකන් ඔයාට ඉස්කෝල තියෙනවනේ. සමහර ඉස්කෝල දැන් සෙනසුරාදාටත් තියෙනවා. සමහර ඉස්කෝල හරිද right? සමහර ඉස්කෝල හවසක් තියෙනවා. එකමාරට ඉවර වෙන්නේ නැහැ, පහමාරකම් තියෙනවා. හරි? මේ නේද? right මෙන්න මෙහෙම දේවල් තියෙනවා. මං දකින දේ ඔයාගේ ජීවිතේ වැඩි හරියක් ඔයා කාලේ වැය කරන්නේ ඉස්කෝලේ යන්න. හරිද? ක්ලාස් යන්න ඊට පස්සේ අවශ්‍ය පැය දෙකක් ක්ලාස්. පැය දෙකක් ක්ලාස් සෙනසුරාදා ඉඳලා උදේ ඉඳන් රැ වෙනකන් ක්ලාස්. මේ ෂෙඩියුල් එක දිහා ඔයා බැලුවොත් ඇත්තටම ඔයාටම තේරෙනවා. දවසකට Tamanට වැඩ කරන්න තනියෙන් වැඩ ඔක්කොම ඉවර කරලා ඇවිල්ලා තනියෙන් පොතක් බලන්න පැය දෙක තුනක්වත් නැහැ කියලා ඉවරලා. Tamanට දවසට පැය දෙක තුනක්වත් නැහැ. කාලා බීලා නාලා යන්න තියෙන තැන්වල ගිහිල්ලා ඉස්කෝලේත් ගිහිල්ලා පන්තිත් ගිහිල්ලා ආවට පස්සේ ඇත්තටම වැඩක් කරන්න වෙලාවක් නැහැ. ඔයා මේ වෙලාවේ ඉන්නේ අර පන්තියේ සර් කරන වැඩ ටික එතරින් කරන් එනවා. මං කරන සෙමිනාර්ස් ටිකට මගේ සෙමිනාර් ටිකට ඇවිල්ලා මගෙන් වැඩ කරගන්නවා. ඊට පස්සේ ඔයා නිකන් අනිත් මිනිස්සු තමයි ඔයාට වැඩ කරවලා දෙන්නේ මේ දවස්වල. පිළිගන්න කටිය අතොස්සන්න බලන්න. අන්න එහෙමයි සීන් එක. එතකොට ඔයා කරන්නේ ඔයාට ඕනේ වැඩ ටික නෙමෙයි අනිත් මිනිස්සුන්ට ඕනේ වැඩ ටික. කල්පනාවෙන් නරක පාරක යන්නේ. හරිද? මේ ලෝකේ කවුරුත් ළමයි අර එදා වැඩේ එදා කරලා හරිද? මේ වෙනකොට වැඩ ඔක්කොම ටික ඉවර කරගෙන ඉන්න කට්ටිය කවුරුත් නෑ ළමයි. මේ බොරු කතා. හරිද? එතකොට මේ ඒ වෙනුවට මොකද්ද සීන් එක? ඒ වෙනුවට ගොඩක් කට්ටිය ඉන්නේ හරිද? ගොඩක් කට්ටිය ඉන්නේ Tamanට මෙච්චර කාලයක් කරගත්ත වැඩ කරගන්න හම්බෙලත් නෑ හරියට. තනින් කෑලි වැඩ කරගත්ත කට්ටිය. හරිද? මේ හරිද? එතකොට නේද? හරි. තව ඉස්සරහට දැන් මේ මාසෙ ගුරුවරුන්ගේ වැඩපිළිවෙළවල වල තියෙන්නේ එයාගේ සිලබස් එකේ අවසාන පාඩම් තුන තමයි උගන්වන්නේ එයා. පරණ ඒවා ගැන ඒව වැඩක් නැහැ. දැන් මම ඒව කරලා තියෙන්නේ. ඒව ගැන අහන්න එපා කියලා කියනවා සමහරව.
සාධාරණයි ගුරුවරයෙක් පැත්තෙන්. ඔයාගේ පැත්තෙන් ඔයා වැඩ කරන්නේ නැති එක තමයි අවුල තියෙන්නේ මේ. ඔයා මේ දවස්වල ෆිල්ම් බලනවා නම් ටීවී සීරීස් බලනවා නම් පටන් ගන්න කලින් කල්පනා කරන්න මේක පටන් ගත්තොත් මට පැයේව මෙච්චරක් යනවා. කොච්චර කරත් විභාගයට කලින් කො බල්ල ඉවර කරන්න හිතනවා. ඒ හින්දා මේක පටන් ගන්න නැතුව ඉන්නම් චුට්ටක්. හරිද? ඔයාට දවසේ පැය 17න් 17න් පාඩම් කරන්න පුළුවන් නම් එහෙම කරත් අවුලක් නැහැ මට. හරිද? දවසේ ඔයා පැය 17න් පැය 12ක් කරන්න එළිය ගිහිල්ලා එන එක නම් ගෙදර ඇවිල්ලා ඊට පස්සේ ඉතුරු පැය 5 නාස්ති කරනවා නම් කරන්න. මට එහෙම කරත් ඒකට මොකුත් කියන්නත් බෑනේ ළමයි. මම පිටස්තර පුද්ගලයෙක්. ඔයා තමයි තීරණය කරන්න ඕනේ. දැන් මේ වැඩේ නවත්තන්න ඕනේ. මෙතනින් එහාට නම් පොඩ්ඩක් වැඩ කරන්න ඕනේ කියන කාරණේ. හරිද? රයිට්. මේ ඔන්න තමන් තනියෙන් වැඩ කරනවට වැඩිය හරි ඉෆෙක්ටිව් කට්ටියක් එක්ක එකතු වෙලා වැඩ කරන එක සහ වැඩ දන්න කෙනෙක්ව ගෙන්නම් වැඩ කරන එක. ගුරුවරයෙක් ගෙන්න ගන්නවා. එතකොට එයා සීග්‍රයෙන් වැඩ කරනවා. එකතු වෙලා කට්ටිය එකතු වෙලා ගේමක් ගහන්න ඕනේ. හරිද? මේ ඉස්කෝලේ ගියත් ඉස්කෝලේ ඉගෙන ගන්න උගන්වන වටපිටාවක් නැත්තම් යාළුවොත් එක්ක බයිලා ගහ ගහ ඉන්න එපා. පුළුවන් නම් කට්ටිය එකතු වෙලා ගානක් හදන්න වැඩ ටික කරන්න. අපේ මල්ලි මේ ඉස්සර කාමරේ කෝල්ලක් අරගෙන මේ ගානක් හදනවා දවසක් මයනකොට. මං තමයි පිස්සුද කෝල් එකෙන් මිනිස්සුන්ගෙන් අහා ගණන් හදනවද? එහෙම කරනවද නේ? අපි කරන්නේ නැහැ. අපේ මල්ලි ගාන හදනවා. හරි ඇත්ත කියන්නේ මේ පට්ට ඇත්ත. අපේ අම්මා ඉන්න ඔන්න එහා පැත්තේ කතා කරලා ඇත්ත දැහුවොත් ඔව් කියයි. හරිද? මේ ගානක් හදනවා කට්ටිය එකතුලා. මං තමසර පිස්සුද? හරිද? ගණන් හදන්නේ ෆෝන් එකෙන් කෝල් කරලා. හරිද? තම යනවා යන්න කියලා වෙලා කිව්වා මට මේ අන්තිමට දන්නවද මේ මල්ලි මොනවද අයිලන්ඩ් රෑන්ක් එක මට මතක නෑ උගේ දිස්ත්‍රික්ට් රෑන්ක් එක 17 වෙලා ඌ කැම්පස් ගියා මොල්ටෝ කැම්පස් එකේ ඉන්ජිනියරින් ෆැකල්ටි කියන සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් කරන්න දැන් මං කවදාවත් ගුරුවරයෙක් දීපු ටියුට් එක ගණන් හදලා ඉවර කරලා නැති පස්සේ මේ මං කැම්පස් ගියා ඉන්ජිනියරින් යන්න මට බැරි වුණා හරිද මේ පල්ලෙහා ෆැකල්ටි එකට ගියේ මං ඒත් දැන් කල්පනා කරනවා අඩේ එතකොට මල්ලි ගණන් හදපු එක තමයි හරි විදිය නේ අපි තමයි වැරදිලා මට තමයි වැරදිලා තියෙන්නේ මාත් ඒ කාලේ යාළුවොත් එක්ක කෝල් එකක් දාලා ගානක් හදන විදිය අහුවා නම් උන්ගේ මචං මේ ගාන මට හදා ගන්න බැහැ. අපි එකතුලා මේ ගාන හදමු. ටියුට් එක හෙට උදේනකට කරලා එන්න අරන් එන්න කිව්වා කරලා දාමු. වගේ සීන් එකක් නම් ඉන්නේ. විභාගේ ලඟ වෙලා කට්ටියකට පුළුවන් නම් එහෙම මේ පෙළ ගැසෙන්න Tamanට ඉෆෙක්ටිව්. මේ ටයිම් ටේබල් එක හදන්න තමයි. හදලා ඔයා මේකේ එහෙට මෙහෙට ඇවිදින වෙලාවල් අඩු කරන්න. ඔයා මේක එකම විෂයට පන්ති දෙකකට යනවා අඩු කරන්න. මේ වෙනකොට ඔයා වැඩ කරගෙන ඉවරයි මට කොහොමත් ලිව්වොත් හොඳ රිසල්ට් එකක් එයි කියන සබ්ජෙක්ට් වලට ඔයා මහන්සි වෙන ප්‍රමාණය අඩු කරන්න මේකේ. හරිද මම මේ කියන්නේ ටයිම් ටේබල් එකක් හදාගෙන වැඩ කරන්න කියන එක නෙමෙයි අපි තව ප්‍රශ්නයක් අහන්න ටයිම් ටේබල් හදනවා විතරයි ජීවිතේට ටයිම් ටේබල් එකකට අනුව වැඩ කරලා නැති කට්ටිය අතුස්සන්න බලන්න මමත් එහෙමයි ලස්සනට හදනවා ටයිම් ටේබල් එක මම අද මේ ටික පාඩම් කරනවා හෙට මේ ටික පාඩම් කවදාවත් කරන්නේ නැහැ හරිද මං කියන්නේ ටයිම් ටේබල් එකක් හදලා නෙමෙයි නෙමෙයි මං කියන්නේ මොකද්ද මම කියන්නේ මම දන්නවා ඔයාලා දෙන ප්‍රශ්න මාත් උතන හිටියනේ මට හොඳට මතකයිනේ හරිද රයිට් මම කියන්නේ ටයිම් ටේබල් එකක් හදන විදිය නෙමෙයි ඔයාගේ ටයිම් බැලන්ස් කරගන්න හැටි මේ බැලන්ස් කරගත්තාම ඔයාට තේරෙයි අඩේ මම දැන් නිදහස්නේ මට නිකන් ඉන්න වෙලාව දැන් තියෙනවනේ කියලා ඉවරලා ඒ ෆීලිං එක ආපු ගමන් ඔයා පටන් ගන්න ඕනේ ફોකස් කරන්න මොකේද ફોකස් කරන්න ඕනේ මට එක්සෑම් තියෙනවා මම එක්සෑම් එකට මහන්සි වෙන්න ඕනේ කියන කාරණයට ඉස්සෙල්ලා අර ෆීලිං එක හදා ගන්න ඕන අන්න ඒකයි මම කියන්නේ මොන ෆීලිං එකද මට මගේ දවසේ තුල වැඩ කරන්න වෙලාව ඕන තරම් තියෙනවා කියන ෆීලිං එක තේරෙන කට්ටිය අතොස්සන්න ඉස්සෙල්ලා ඒක හදාගන්න. ඔයා ටයිම් ටේබල් හදුවට වැඩක් නැහැ වෙන වැඩ තියෙනවා නම් ඔයාට ඒ වෙලාවට. හරිද? රයිට්? ලස්සනට හදාගන්න ටයිම් ටේබල් මේක. හරිද? දැන් ඔයා වටපිටාව හදාගන්න ඕනේ වැඩ කරන්න දාලා. වැඩ තියෙන වෙලාවල් වලින් වැඩ රිලීස් කරගන්න. ඩෙඩ්ලයින්ස් තියෙනවා අයින් කරගන්න. 4ට ක්ලාස්. වැඩ නැති ක්ලාස් එක ගන්න යන්න එපා. එතකොට 4ට ක්ලාස් නැහැ. දැන් ඔළුව නිදහස්. ඇයි? 4ට ක්ලාස් නැති හින්දා. එතකොට පුළුවන් වෙන වැඩකට ආපහු ඔළුව යොදවන්න පුළුවන්. එතකොට හිතනවා චුට්ටක් පාඩම් කරා නම් හොඳයි දැන්. ලකුණු වල පාඩම් ටික බලන්න ඔයාලට මෙන්න මේ ටික වැදගත් කරගන්න කියලායි කියන්නේ.